Zoom ඇපලිකේෂන් එක ගැන වැඩිය කවුරුත් කතා නොකරපු දේවල් කිහිපයක් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. අයිවන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම SL ප්‍රොඩක්ට් channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Zoom application එක සම්බන්ධ tricks කිහිපයක් ගැන. එහෙම නැත්නම් Zoom application එක පාවිච්චි කරද්දී අපිට භාවිතා කරන්න පුළුවන් උපක්‍රම කිහිපයක් ගැන. ඉතින් මේවා සමහරට මේ වෙනකොට දන්නව වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. ඉතින් කොහොමද මම හිතනවා මේක ගොඩක් කට්ටියට වැදගත් වෙයි කියලා. ඉතින් මෙතනදී මම tricks කිහිපයක් ගැන කතා කරනවා. පළවෙනි එක තමයි Zoom meeting එකක් විනාඩි 40න් 40ට කට්ටන ප්‍රශ්න නැත්නම් ඒ කියන්නේ Zoom meeting එක limit එක 40 minutes විදිහට තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් කරලා තියෙනවා meeting එකක් සාමාන්‍යයෙන් පැය දෙකක් කරන්න බැරි එක. ඉතින් ඊටත් වෙලා යනවා නම් මේක ලොකු ප්‍රශ්නයක් කරලා තියෙනවා. විනාඩි 40කින් 40ට කට් වෙන ප්‍රශ්නේ. ඉතින් කොහොමවත් මේකට විසඳුමක් මේ වීඩියෝ එකෙන් මම දෙනවා. ඉතින් මම හිතනවා මේකට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම තමයි host විසින් disable කරපු Zoom chat එක enable කරගන්නේ කොහොමද කියලා පොඩි trick එකක් කියලා දෙනවා. ඉතින් මේක Zoom application එක ගැන මම කරන වීඩියෝ එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ තවදුරටත් ඔයාලට Zoom application එක සම්බන්ධ tricks අවශ්‍යයි නම් පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න පුළුවන්. දෙවෙනි වීඩියෝ එක එහෙම වුණොත් මම අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම ওই ට්‍රික්ස් දෙක ගැන තමයි කතා කරන්න යන්නේ. හරි. ඉතින් එහෙනම් අපි මුලින්ම කතා කරමු. විනාඩි 40න් 40ට කට් වෙන Zoom meeting එකක් එහෙම කට් නොවි එක දිගට පවත්වාගෙන යන්නේ කොහොමද කියලා. ඉතින් මම මේක කියලා දෙන්නේ මගේ PC එකෙන්. ඒ කියන්නේ Zoom PC version එකෙන් තමයි මම මේක ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක PC version එකට විතරක් නෙමෙයි සම්පූර්ණයෙන්ම mobile application එකකට පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරලා බැලුවා කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඉතින් ඕන තරම් වෙලා මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයාලට Zoom meeting එකක් කරගෙන යෑම එහෙම නැත්නම් පවත්වාගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. එහෙනම් අපි යමු PC එකට. හරි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද විනාඩි 40න් 40ට කට් වෙන්නේ නැතුව Zoom meeting එකක් එක දිගට පවත්වාගෙන යන්නේ කියලා. ඉතින් මම Zoom application එක open කරගන්නේ මගේ PC එකෙන්. ඉතින් ඔයාලට මේක mobile application එකකිනුත් මම මේ follow කරන step එකම බලාගෙන ඒ විදිහට mobile application එකකිනුත් කරන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඊළඟට කරන වීඩියෝ එකේදී අපි ෆෝන් එකෙන් කොහොමද මේක කරන්න කියලා කතා කරමු. ඉතින් මේකම තමයි වෙනසක් නැහැ. මේ කරන දේම ඒ විදිහටම ෆෝන් එකෙන් කරා නම් මේ වැඩේ සාර්ථකයි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මම Zoom application එක open කරගන්නවා මේ විදිහට. හරි. ඉතින් Zoom application එක open කරගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලා email එකක් දාලා අනිවාර්යයෙන්ම login වෙලා ඉන්න ඕනේ. ඉතින් එහෙම නැතුව කොහොමවත් ඔයාලට meeting එකක් host කරන්න බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම email එකක් දාලා account එකක් හදාගෙන තියෙන්න ඕන. ඉතින් එහෙම හදාගෙන තියාගත්තට පස්සේ මෙන්න මේ interface එකක් Zoom application එකේ බලා ගන්න ලැබෙනවා. ඉතින් මේක කතා කරන්නවත් දෙයක් නෙමෙයි. මේ වෙද්දි මේක නොදන්න කෙනෙක් නැති තරම්. හරි. ඉතින් මේක අපිට කරන්න තියෙන්නේ meetings schedule කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ schedule button එක click කරලා meetings schedule කරන්න තියෙන සාමාන්‍ය විදිහට. ඉතින් මෙතෙන්ට ඔයාලා කැමති topic එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ topic එක දෙද්දි අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඔයාලා එකම topic එක මේ trick එකේ එක දිගට පාවිච්චි කරන්න ඕනේ කියන එක. හරි. මම මේ විදිහට දෙනවා test 1 කියලා දෙන්නම්. ඉතින් ඔයාලට අදාළ ටොපික් එක අනිවාර්යෙන් ලබා දෙන්න පුළුවන් මෙතෙන්ට. ඉතින් හරි මම කියන්නම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් මෙහෙමයි. ඔයාලා මුලින්ම ඔයාලා මීටින් එකේ ටොපික් එක දෙන්න ඕන. ඊට පස්සේ අපි උදාහරණයක් විදිහට මේ ඔයාලා මීටින් එක පැය දෙකක් කරනවා කියලා ගමු උදාහරණයක් විදිහට. ඊට වඩා ඔයාලට කරන්න පුළුවන්. එහෙම නැත්නම් පැයක් කරන්නත් පුළුවන්. හරි. පැය දෙකක් කරනවා කියලා ගත්තොත් ඔයාලට කරන්න තියෙන්නේ පැය භාගෙ ගානේ මීටින්ස් ෂෙඩියුල් කරන එක. ඒ කියන්නේ පැය භාගෙ මීටින් සාමාන්‍යයෙන් පැය දෙකක් නම් පැය භාගෙ මීටින් අනිවාර්යෙන් 4ක් යන්න ඕන.
ඉතින් ඒ වගේ පැය භාග මීටින්ස් ෂෙඩුල් කරන්න තියෙන්නේ එකම ටොපික් එක යටතේ. එකම ටොපික් එක යටතේ පැය භාග මීටින්ස් 4ක් ෂෙඩුල් කරලා වාට පැය දෙකක් කිසිම ප්‍රශ්න නැතුව ක්ලාස් එක කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ස්ටාර්ට් එක ඔයාලට අදාළ දවස දෙන්න එකම දවස වෙන්න ඕන. ඉතින් ඊට පස්සේ පටන් ගන්න ටයිම් එක මෙතෙන්ට දෙන්න පුළුවන්. මම මේ විදිහට 3යි මම මේ විදිහට 3 pm දාලා තියෙනවා. ඉතින් මේක ඔටෝමැටික් තමයි වැටලා තියෙන්නේ දැන් මේ වීඩියෝ ෂූට් කරන වෙලාව. ඉතින් ඊට පස්සේ ඩියුරේෂන් එක ඔයාලා දෙන්න ඕන 30 මිනිත්ස් තමයි අනිවාර්යයෙන්ම 30 මිනිත්ස් දෙන්න. මොකද ටයිම් ලිමිට් එක විනාඩි 40. එහෙම නැත්නම් 40 මිනිත්ස් නිසා තමයි අපි මේ 30 මිනිත්ස් තෝරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට 30 මිනිත්ස් දීලා ඔයාලට මේ ගැන් කරන්න පුළුවන්. ඊට පස්සේ තවත් දෙයක් ඔයාලට මතක් කරනවා. මෙතන මීටින් ID එක අනිවාර්යයෙන්ම මේ පර්සනල් මීටින් ID කියන එක දෙන්න එපා. අනිවාර්යයෙන්ම මෙතන generate automatically කියන එක තමයි දෙන්න ඕන. මොබයිල් ඇප්ලිකේෂන් එකේදී නම් මේක ටික් එකක් on off කරන්න තමයි තියෙන්නේ. පර්සනල් මීටින් ID කියන එක. ඉතින් ඔයාලා ඒක අනිවාර්යයෙන්ම off කරලා තියාගන්න. ඉතින් පර්සනල් මීටින් ID එකට මේ ට්‍රික් එක වැඩ කරන්නේ නැහැ කියන එක අනිවාර්යයෙන්ම ඔයාලා ඔලුව තියාගන්න ඕන කාරණයක්. ඉතින් හරි. ඔය දෙක තමයි කරන්න තියෙන්නේ. මේක පැය භාගයක් දාලා ඊට පස්සේ මේක save කරන්න තියෙන්නේ. රයිට් මේ විදිහට ඊට පස්සේ ඔයාලගේ මීටින් එක මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තවත් මීටින් එකක් ෂෙඩියුල් කරන්න තියෙන්නේ. ඒ ඔයාලා දාපු වෙලාවෙන් පස්සේ වෙලාව. 3ට අපි දැන් මේක ඊට පස්සේ 3:00ට මීටින් එක දාලා පැය භාගයක් දාලා අර නමම දාන්න ඕන මෙතෙන්ට අනිවාර්යයෙන්ම ටෙස්ට් 1 කියලා අපි දැම්මේ. ටෙස්ට් 1 කියලා දාලා සේව් කරන්න ඕන. ඉතින් හරි. ඉතින් ඔයාලා මේ විදිහට ෂෙඩියුල් කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ පළවෙනි මීටින් එක ආරම්භ කරන්න. ඒ කියන්නේ දැන් මම මෙතන දාගෙන ඉතින් 3 ඉඳන් 4 වෙනකම් මීටින් එකක් කරනවා කියලා තමයි උදාහරණයක් විදිහට අරගෙන තියෙන්නේ පැයක්. ඉතින් පැය දෙකක් වුණත් මේක ඔයාලට කරන්න පුළුවන්. ඒ කියන්නේ තවත් මීටින් දෙකක් ඔයාලට ෂෙඩියුල් කරන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනි මීටින් එක ආරම්භ කරන්න. සහ පළවෙනි මීටින් එකේ link එක තමයි ඔයාලගේ ස්ටුඩන්ට්ස් වලට හෝ ඔයාලගේ මීටින් එකට කරන පාටිසිපන්ට්ස් වලට ෂෙයා කරන්න ඕන පළවෙනි මීටින් එකේ link එක. ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. පළවෙනි මීටින් එකේ link එක තමයි අනිවාර්යයෙන්ම ඔයාලා ෂෙයා කරන්න ඕන. ඉතින් ඔයාලට ඊට පස්සේ පළවෙනි මීටින් එක මේ විදිහට ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මෙහෙම ආරම්භ කරලා ඔයාලට ඔයාලගේ මීටින් එක කරගෙන යන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ, කිසිම කට්වීමක් නැහැ, කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට පැය කිසිම ප්‍රශ්න නැතුව මීටින් එක කරගෙන යීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක කරන්නේ. අනිත් මීටින්ග්ස් ඒ කියන්නේ පළවෙනි මීටින් එකෙන් පස්සේ ඔයාලා ෂෙඩියුල් කරන කිසිම මීටින් එකක link එකක් යවන්න එපා. පළවෙනි මීටින් එකේ link එක විතරක් යවන්න මතක තියාගන්න. ඉතින් එහෙම වුණාට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට අදාළ ටයිම් ලිමිට් එකට ඔයාලගේ මීටින්ග්ස් කරගෙන යන්න පුළුවන්. Zoom එකේ ටයිම් ලිමිට් එක අපිට අදාළම නැහැ. හරි. මේ විදිහට තමයි PC එකෙන් මේක වැඩේ කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා දැනගන්න ඇති කොහොමද Zoom meeting එකක් විනාඩි 40න් ඇතුළත කට් නොවි එක දිගට පවත්වාගෙන යන්න කියලා. ඉතින් මම මේක පෙන්නුවේ මගේ PC එකෙන්. ඔයාලට වගේ ෆෝන් එකෙන්, ඔයාගේ Android ෆෝන් එකෙන් මේවා, iOS ෆෝන් එකෙන්, කියන්නේ Apple ෆෝන් එකෙන් මේවා ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඒ ෆෝන්ස් වලටත් වැඩ කරනවා. ඉතින් හරි. ඒ ප්‍රශ්නේ දැන් විසඳුණා. ඉතින් අපි දැන් කතා කරලා බලමු කොහොමද disable කරපු Zoom chat එක enable කරගන්නේ කියලා. ඉතින් මෙහෙමයි. disable කරපු Zoom chat එක කියලා මම අදහස් කරේ Zoom chat එක disable කරන්න පුළුවන්. ඒ කියන්නේ host විසින් ඒ කියන්නේ Zoom meeting එක බාර පුද්ගලයා විසින් Zoom chat එක සම්පූර්ණයෙන්ම disable කරන්න පුළුවන්. එහෙම නැත්නම් host only chat එක දාන්න පුළුවන්. ඉතින් ගොඩක් දුරට everyone සහ personal chats වලට ගොඩාක් තැන්වල අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් මේ ප්‍රශ්නේ නිසා තමයි මම මේ ට්‍රික් එක ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මෙහෙමයි. මේක එක ට්‍රික් එකක් විතරයි. මේකට තව ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය මම මේ වීඩියෝ එකෙන් සඳහන් කරන්න යන්නේ නැහැ. ඒ ක්‍රමේ ඒ කියන්නේ මේ ක්‍රමේ වැඩ කරේ නැත්නම් තමයි ගොඩක් දුරට ඒ ක්‍රමය අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ ක්‍රමේ එහෙම වුණොත් අපි ඊළඟට කතා කරන වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් මේ වීඩියෝ එකෙන් මම එක ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් Zoom application එකේ ඔයාලා ඉන්න meeting එකේම participants ලා ඉන්න එහෙම නැත්නම් ඔයාලට දැන් මේ පැත්තෙන් වැටේ display එකක්. ඉතින් මේ display එකේ තියෙන විදිහට බලාගෙන ඔයාලට step ටික follow කරන්න පුළුවන්. ඉතින් ඔයාලා Zoom meeting එකේ ඉද්දි ඔයාලට පුළුවන් පල්ලේ තියෙන participant list එකට යන්න. ඒ කියන්නේ Zoom meeting එකේ කට්ටිය ඉන්න ගාන වෙట్లా තියෙන list එකට ඔයාලට යන්න පුළුවන්. ඉතින් මෙතන මේ list එක පෙන්නනවා. ඒ list එක පෙන්නන අතර උඩ ඔයාලට පොඩි search bar එකක් පේනවා. ඉතින් මේ search bar එකට ගිහිල්ලා ඔයාලා type කරන්න පුළුවන් www.enablemyzoomchat.com කියලා. ඉතින් මෙහෙම type කරපුවාම ගොඩාක් දුරට ඔයාගේ chat එක ඔයාලට කැමති කෙනෙකුට message දාන්න පුළුවන් විදිහට enable වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම කියන්නේ CDCM සාර්ථක ක්‍රමයක් කියලා. සමහරවිට මේක වැඩ කරන්න පුළුවන්, සමහරවිට මේක වැඩ නොකරන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න අලුත් දෙයක්. ඉතින්
උත්සාහ කරලා බලන්න පුළුවන්. ගොඩක් දුරට හරියන්න ඉඩකඩ තියෙනවා. ඉතින් මම හිතනවා මේ කතා කරපු ට්‍රික්ස් ඔයාලට වැදගත්කමක් තියෙන්නේ නැති ඔයාලා මොන හරි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙම වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් උදේට පල්ලේ තියෙන රත් පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඊට හැපෙන්දී තියෙන notification bell icon එක click කරලා ඔයාලට පුළුවන් අපි ඉස්සරහට දාන මේ වගේ වැදගත් content ඔයාලා ගාවටම notification එකක් විදිහට ගෙන ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගේ අදහස අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අද මේ වීඩියෝ එක නරඹුවට ඔයාලා හැම දිනෙකටම ගොඩක් ස්තුතියි. ඊගාට තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.